ඉතින් ඔයත් ඇඩ්ස්ට්‍රා වලින් ඒ වගේම මොනටැග් වලින් මේ වගේ earn කරන්න කැමති. ඉතින් මේ වගේ earn කරන්න අපි කොහොමද ට්‍රැෆික් ගන්නෙ? අපේ වෙබ්සයිට් එකට වේවා, අපේ ඇඩ්ස්ට්‍රා මොනටැග් වලට වේවා, අපි ට්‍රැෆික් ගන්න කොහොමද WhatsApp එක පාවිච්චි කරලා ඉන්ටර්නැෂනල් USA audience එක ඒ වගේම වෙනත් ඕනම රටක ඔඩියන්ස් එකක් අපි කොහොමද කැප්චර් කරගන්නේ ට්‍රැෆික් ගන්න කියලා අද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. අපි ඉන්ට්‍රෝ එක බලලා වීඩියෝ එකට සෙට් වෙමු. Guys, අපි බලමු අපි අද ට්‍රැෆික් සෝස් එක විදිහට පාවිච්චි කරන WhatsApp එකට මන්ත්ලි කොච්චර විසිට් ප්‍රමාණයක්, කොච්චර යූසර්ස්ලා ප්‍රමාණයක් අපි WhatsApp එකට ට්‍රැෆික් එනවද කියලා බලමු මේ WhatsApp groups වලට. හරි guys, අපි මුලින්ම ChatGPT එකට ගිහිල්ලා අපි ගහගමු WhatsApp එකට මාසෙට කීයක් ට්‍රැෆික් එනවද කියලා අපි බලමු ChatGPT පාවිච්චි කරලා. අපිට ලේසියෙන්ම දැනගන්න පුළුවන්. මගේ කනෙක්ෂන් පොඩ්ඩක් ස්ලෝ. බලමු. හරි. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් මාසෙට එනවා 3 billion traffic එකක් තියෙනවා මේ WhatsApp එක through. ඉතින් මේවා ගෲප් වලින් එන ට්‍රැෆික් එක වෙන්න පුළුවන්, WhatsApp channel වලින් එන ට්‍රැෆික් එක වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මාර මැච් එකක් ගහන්න පුළුවන් හොඳ WhatsApp group ටිකක් හොයාගත්තොත්. ඉතින් ගොඩක් මේ වෙබ්සයිට් වලට, ඇඩ්ස්ට්‍රා වලට, මොනටැග් වලට මේ වගේ සයිට් වලට කට්ටිය ට්‍රැෆික් ගන්නෙ මෙන්න මේ WhatsApp group, ඒ වගේම Telegram group පාවිච්චි කරලා තමයි. ඉතින් Telegram group වලට වැඩිය ගොඩාක් ලොකු ඔඩියන්ස් එකක් WhatsApp එක ඇතුලේ ඉන්නවා. ඉතින් WhatsApp එක අපි කැප්චර් කරගන්නේ කොහොමද කියලා බලමු. ඔයා මුලින්ම යන්න මගේ Telegram channel එකට. Telegram channel එකේ link එක තියෙනවා පල්ලෙහා description එකේ ඔයාලට පුළුවන් එතනින් join වෙන්න. මං Telegram channel එකේ මේ WhatsApp group වල links pin කරලා තියන්නම්. පහසුවෙන්ම Telegram group එකෙන් ඒ ටික ගන්න පුළුවන්. මං මේ වීඩියෝ දාපු ගමන් ඒ ටික pin කරනවා Telegram channel එකේ. ඉතින් ඔයා Telegram channel එකේ join වෙන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේවා search කරලත් හොයාගන්න Google එකේ. ඉතින් මගේ Telegram link එකේ channel එකේ තියෙන පළවෙනි link එකෙන් ආවම ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න වෙන්නේ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් groups කිහිපයක්ම තියෙනවා. මේ වගේ links තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතන හින්දි groups, වෙන විවිධ වර්ගයේ Free Fire, PUBG, gaming groups, earning groups, එතකොට ට්‍රේඩින් සම්බන්ධ groups, මේ වගේ සෑහෙන groups, status groups, මේ වගේ සෑහෙන groups ප්‍රමාණයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ එකින් එකට මම ඕපන් කරලා පෙන්නන්නේ. මෙතන තියෙන සමහර ලින්ක්ස් වැඩ කරන්නේ නෑ ගොඩක් ලින්ක් වැඩ කරනවා. අය ඔයා බලන්න මේ චැනල් වලට ජොයින් වෙලා අපිටත් මේවට මැසේජ් දාන්න පුළුවන්ද කියලා, නැත්තම් ඇඩ්මින්ට විතරක් දාන්න පුළුවන් ඒවට අපි ජොයින් වෙලා වැඩක් නෑ. ඉතින් ඒ වගේ මෙතන ලක්ෂ ගාණක් තියෙනවා ගෲප්ස්. හරිද? ඔයාට තියෙන අවශ්‍ය කැටගරි එක සිලෙක්ට් කරා, ඒකේ ලින්ක් එක උඩ ක්ලික් කරා, ගිහිල්ලා බැලුවා චැනල් එක හොඳයිද ගෲප් එක හොඳයිද කියලා. හොඳ නම් ඒකට ජොයින් වුණා. රයිට්. මම දැන් එකක් මං දැන් ක්ලික් කරා මෙතන තිබ්බ. ඔයාලට පේනවා ඇති ක්ලික් කරපු ගමන් WhatsApp එක ඕපන් වෙනවා. මෙන්න එක චැනල් එකක්. Free for all no මොකක්ද? ඒ චැනල් එක. ඒක හොඳයි. චැනල් එක නේ ගෲප් එක. අන්න ඒකේ අපිට මැසේජ් දාන්නත් පුළුවන්. මෙම්බර්ස්ලත් හොඳ ගාණක් ඉන්නවා. රයිට්. ඔයාලට පැහැදිලි ඇති. ඒ වගේ ගෲප්ස් ඔයා හොයාගන්න. ඉතින් මේ වගේ සුපිරි වීඩියෝ හැමෝම කියලා දෙන්නේ නෑ. ඉතින් මේවා ලේසි, මේවා හොයාගන්න හරිම පහසුයි. මේත් කට්ටිය කියලා දෙන්නේ නෑ මේ පොඩි පොඩි ට්‍රික්ස්. මේවා ඔයාට Google එකේ සර්ච් කරලත් ගන්න පුළුවන්. ඉතින් මේ ගෲප් වල ලින්ක්ස්, මේ වෙබ්සයිට් වල ලින්ක්ස් මං Telegram group එකේ දාලා තියන්නම්. Telegram group එකෙන් ගන්න අනිවාර්යයෙන්ම. ඉතින් අපි යන් සෙකන්ඩ් ලින්ක් එක මගේ ගෲප් එකේ දාලා තියෙන. ඒකෙන් ආවම මෙන්න මේ වගේ ශ්‍රී ලංකාවේ ඇතුලේ තියෙන ගෲප්ස් තමයි ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙතනත් ගොඩක් කැටගරි වලට අදාළව ගොඩක් හොඳ WhatsApp group තියෙනවා. ඉතින් මේවා කවුරුත් දෙන්නේ නෑ එළියට. දැනගත්තත් කියන්නේ නෑ. ඉතින් අපිට WhatsApp group පහසුවෙන්ම මේකට ඇවිල්ලත් මෙන්න මේ විදිහ කැටගරි ගොඩාක් තියෙනවා. ඔයාට මේ කැමති කැටගරියක් සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට ජොයින් වෙන්න පුළුවන්. රයිට්, අපි දැන් මේ තව එකකට ජොයින් වුණා. හරි, ඒකේ අපිට මැසේජ් දාන්න බෑ. ඒ වගේ ගෲප්ස් වැඩක් නෑ. අපිට මැසේජ් දාන්න පුළුවන් හොඳ ගෲප්ස්. ඔයා මේ වගේ ගෲප්ස් 100ක් හදාගත්තොත් ඔයාට මාර මැච් එකක් ගහන්න පුළුවන්. ඕනම සෝස් එකකට ට්‍රැෆික් ගන්න පුළුවන්. ඉතින් ආයෙත් කියනවා Telegram group එකේ තමයි links ටික දාලා තියෙන්නේ, එතනින් ගන්න. එහෙම නැත්නම් ඔයාට මේවා මගේ URL එක බලාගෙන Google එකේ ටයිප් කරලත් ගන්න පුළුවන්. ඔයාට මේක PC එකේ කරත් ෆෝන් එකේ කරත් මේ විදිහටම තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මං ගොඩක් අයට PC නැති නිසා ෆෝන් එකේ මේ සරලව මේවා පෙන්නන්නේ. මොකද ෆෝන් එකෙනුත් අපිට මේ වැඩ පහසුවෙන්ම කරන්න පුළුවන්, මේ සයිට් වලට යන්න පුළුවන්. ඒක නිසා. ඉතින් මේ වගේ තර්ඩ් ලින්ක් එකට අපි යමු. මේක තමයි සුපිරිම ලින්ක් එක. මේක ගැන කට්ටිය දන්නවත් ඇති. ඉතින් මෙතන පුළුවන් මේ ලින්ක් එකෙන් ආවම ඔයාට පුළුවන් ඕනම රටක ඕනම ලැන්ග්වේජ් එකක ඕනම ගෲප් එකක් මේකේ හරහා හොයාගන්න. රයිට්, ඔයාට පේනවා ඇති මාර කැටගරි ගොඩක් තියෙනවා. ඒ වගේම ලැන්ග්වේජ් එක තියෙනවා. මෙතන රටවල් තියෙනවා. අපි දැන් මෙතන යුනයිටඩ් ස්ටේට් දාමු. දාලා ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි දාමු. ඉතින් මේක. හොඳම එකක්. මේක ඕන රටක ඕන ගෲප් එකක්, ගෲප් බර ගානක්, ගෲප් 10,000ක් 20,000ක් මට හිතෙන්නේ ඊටත් වැඩි මේ වගේ සෑහෙන ගෲප්ස් තියෙනවා. මෙතන මේ ජොයින් ගෲප් කියන අයිකන් එක උඩ විතරයි ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරාම මෙතන ගියාම යට ඇග්‍රී ඇන්ඩ් ජොයින් ගෲප් තියෙනවා. ඒ ටික කියවලා ඔයා ගෲප් එකට ජොයින් වෙන්න. රයිට්, මේක තමයි මේ තුන්වෙනි ලින්ක් එක තමයි හොඳම එක. මේකේ සෑහෙන ගෲප්ස් තියෙනවා. ඔයාට කැමති රටක ලංකාවේ ගෲප් නම් ලංකාවේ ගෲප්ස්, USA නම් USA, England, UK ඕන රටක්. ඔයා ටාගට් කරන ඕන රටක් ට්‍රැෆික් ගන්න පුළුවන් හොඳ WhatsApp group මේක ඇතුලේ තියෙනවා. අපි ශ්‍රී ලංකන් ගෲප්ස් ටික ගිහිල්ලා බලමු. මේකේ එතකොට ඔයාලා තේරුම් ගන්න පුළුවන් මේකේ මේ ගෲප්ස් වල ඇති සමහර විට මේකේ ගොඩක් ෆේමස් හොඳ ගෲප්ස් තියෙන්නේ. අපිටත් පුළුවන් මේකට ගෲප්ස් ඇඩ් කරන්න මං ඉස්සරහට කියලා දෙන්නම්. එතකොට අපේ ගෲප්ස් වලටත් කට්ටිය සෙනඟ ජොයින් කරගන්න පුළුවන්, මෙම්බර්ස්ලා ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් සෑහෙන වැඩක් කරගන්න පුළුවන්. මේවා කියන්නේ නෑ ගොඩක් අය දන්නවා මේවා ලේසි ට්‍රික්ස් කියලා දෙන්න ඕනෙත් නැති ට්‍රික්ස්. හැබැයි අපේ කට්ටිය දන්නේ නෑ මේවා පාවිච්චි කරන්නේ නෑ. මේ වගේ වැඩක් ගන්න මේවා හරිම සරල දේවල් මම මේ කියලා දෙන දේවල්. ඉතින් මේවා පාවිච්චි කරන්න අපි දැන් ශ්‍රී ලංකන් ගෲප් එකක් පොඩ්ඩක් සිලෙක්ට් කරලා බලමු. මේවා රියල්ද කියලා බලන්න අපිට පුළුවන් ශ්‍රී ලංකන් ගෲප් එකට යන්න. අපි ශ්‍රී ලංකන් කන්ට්‍රි එක සිලෙක්ට් කරා. අපි සිංහල කියලා ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරලා ඉවරලා අපි බලමු ගෲප් ටික සර්ච් කරලා. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් ලංකාවේ ගෲප්ස් කිහිපයක්ම මෙතන මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. හරිද? ඉතින් මේ එකින් එකට ජොයින් වෙන්න පුළුවන් අපිට. ඔයා මේ ගෲප්ස් වල ඇති සමහර විට මේ ගෲප්ස් ගැන දන්නවා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේවා රියල් ගෲප්ස්. හරිද? එතකොට අපිට USA UK ගත්තත් ඒ රටවල රියල් ගෲප්ස් තමයි තියෙන්නේ. දැන් ලංකාවේ ගෲප්ස් පෙන්නනවනේ. මේවට ගියාම ලංකාවේ මෙම්බර්ස්ලා ඉන්නවා, රයිට්? හරි ගයිස්. ඉතින් ඔයාට මගේ channel එකේ මෙන්න මේ විදිහට ඩිලෝන් ටෙක් එක්ස්ට්‍රා කියලා සර්ච් කරාම වෙනම ප්ලේලිස්ට් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මගේ channel එක ඇතුළට එන්න. ඇතුළට ආවම මේවා එක්ස්ට්‍රා ටිප්ස් මොනටැග් වලටත් වැඩ කරනවා. ඉතින් එක්ස්ට්‍රා ගැන ගොඩක් ටිප්ස් මම මගේ channel එකේ කියලා දීලා තියෙනවා. මේ වීඩියෝස් වල ඔයාලට ඒවා බලා ගන්න පුළුවන්. මේ ටැබ් එකට ආවම වීඩියෝ ප්ලේලිස්ට් එකක්ම තියෙනවා. ඉතින් එක්ස්ට්‍රා වලින් හොඳ මැච් එකක් ගහන්න පුළුවන් මොනටැග් වලින් මේ හොඳට ට්‍රැෆික් ගන්න පුළුවන් වීඩියෝස් කීපයක්ම ගෑනලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් බලන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න වීඩියෝ එකට. ඉස්සරහට හොඳ වීඩියෝස් කිහිපයක්ම අරන් එන්නම්. මේ ප්ලේලිස්ට් එකෙන් ඔයා එක්ස්ට්‍රා මොනටයිස් කරන කෙනෙක් නම් ගොඩක් හොඳ වැඩක් ගන්න පුළුවන්. ඉතින් ගෲප් දාලා තියෙනවා ටෙලිග්‍රෑම් ගෲප් එකේ බලන්න ගිහිල්ලා. ඔයා ටෙලිග්‍රෑම් ගෲප් එකෙන් මගේ ප්‍රූෆ් බලා ගන්න පුළුවන් ලස්සනට. කට්ටිය අර්නින්ග්ස් යනම් මනම් දේවල්. ඉතින් ටෙලිග්‍රෑම් ගෲප් එකේ ගොඩක් අලුත් අප්ඩේට් දෙනවා. ඒ වගේම ප්‍රශ්න වලට මං උත්තර දෙනවා අහන ඒවාට පැය 24ක් ඇතුළත. ඉතින් ඔයාට ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන් ටෙලිග්‍රෑම් ගෲප් එක හරහා. ඉතින් ඇඩ්ස්ට්‍රා වලින් මැච් එකක් ගහන්න කැමති නම්, අර්නින්ග්ස් ගන්න කැමති නම් චැනල් එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මොනටැග් ගැනත් මං වීඩියෝස් ගොඩක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද ගෙනාවේ WhatsApp groups ගැන. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලන්ට good bye.